හායි යාළුවනේ. ඉතින් Explore with RT YouTube channel එකෙන් ඔන්න අදත් ඔයාලව ලස්සන තැනකට එක්කන් යන්න තමයි මේ හදන්නේ. ලස්සන තැනක් කියලා කිව්වට මේක ඇත්තටම ෂොපින් කරන්න ආස අයට වැදගත් වෙන තැනක්. අද ඇත්තටම අපි යන්නේ මනව බේ ෂොපින් මෝල් එකට. මේක තියෙන්නේ හරියටම ඔක්ලන්ඩ් එයාපෝට් එක ඉස්සරහමයි. ඒක නිසා ඕන කෙනෙක්ට මේක ලේසියෙන් හොයාගන්න පුළුවන්. එහෙනම් අපි යමු අද මනව බේ ෂොපින් මෝල් එකට. ඇත්තටම මේකේ එන්ට්‍රන්ස් තුනක් තියෙනවා. ඒ තරම් ලොකුයි මේ මනව බේ ෂොපින් මෝල් එක. මේක ඉස්සරහින් බලද්දී හරියට නිකන් ෆ්ලයිට් එකක් වගේ. මේක අර එයාපෝට් එක ඉස්සරහම තියෙන නිසා මං හිතනවා ඒක හදලා තියෙන්නේ ෆ්ලයිට් එකක් විදියට ඔක්ලන්ඩ් වලට එන කෙනෙක්ට ඒ ලුක් එක දෙන්න පුළුවන් විදියට ඉන්ටීරියර් කරලා තියෙනවා කියලා මට හිතෙනවා. එහෙනම් අපි දැන් යමු මනව බේ ෂොපින් මෝල් එක ඇතුළට. ඇත්තටම මේක ඇතුලේ බ්‍රෑන්ඩඩ් ෂූස්, ක්ලෝතින්, එතකොට බෑග්ස් මේ වගේ ගොඩාක් දේවල් බ්‍රෑන්ඩඩ් අයිටම්ස් තියෙනවා. අපි කැමති විදියකට අපිට ෂොපින් කරන්න පුළුවන්. අපි ඉස්සෙල්ලම යන්න බැලුවේ ෂූස් පැත්තට. යමු පොඩ්ඩක් අපි ෂූස් පැත්තට. ඇත්තටම මෙතන තියෙනවා ඇඩිඩාස්, එතකොට නයිකි, පුමා වගේ බ්‍රෑන්ඩඩ් ෂූස් ගොඩාක් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. මේ වගේ ස්පෝර්ට් ෂූස් වගේම කැෂුවල් අඳින්න පුළුවන් ලස්සනම ලස්සන ෂූස් කලෙක්ෂන් එකක් මෙතන තියෙනවා. අනිත් එක මෙතන ගොඩක් මෙයාලගේ ඔෆර් ප්‍රයිස් යනවා. මොකද නෝමල් ෂොප්ස් වගේ නෙවෙයි. මෙතන අවුට්ලට් ස්ටෝර්ස් තියෙන නිසා එයාලගේ ගොඩාක්ම ඔෆර් ප්‍රයිසස් තමයි යන්නේ. මෙතෙන්ට යන කෙනෙක් නම් අනිවාර්යෙන් මෙතනින් ෂූස් දෙකක් අරගන්න නැතුව එළියට එන්නේ නැති වෙයි කියලා මට හිතෙනවා. මොකද ඒ තරම් ලස්සන කලෙක්ෂන් එකක් තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ අපි ගියා ක්ලෝතින්ස් පැත්තට. දැන් මේ දවස්වල වින්ටර් එකනේ. ඒක නිසා ගොඩක්ම තියෙන්නේ වින්ටර් එකට ගැලපෙන ක්ලෝතින්ස් තමයි ගොඩාක්ම තියෙන්නේ. ඇඳුම් ඒ වගේ ඒවා තමා ගොඩක්ම තියෙන්නේ. ඒක නිසා අපි ඒ පැත්තටත් පොඩ්ඩක් ගිහිල්ලා පස්සේ අපි ගියා ගෑනු ළමයි ආසම පැත්තට, හෑන්ඩ් බෑග්ස් තියෙන පැත්තට. මෙතන ඇත්තටම බ්‍රෑන්ඩඩ් ලක්සරි ටයිප් හෑන්ඩ් බෑග්ස්, එතකොට බැක් පැක්ස් මේ වගේ දේවල් ගොඩාක් තියෙනවා. ඔයාලට ගන්න ආසයි නම්, ඒ වගේම ලංකාවේ ඉන්න කෙනෙක්ට ගිෆ්ට් එකක් විදියට දෙන්න කැමති නම් මෙන්න මේ වගේ ලස්සන හෑන්ඩ් බෑග්ස් ගොඩාක් කලෙක්ෂන් එකක් තියෙනවා. ඔන්න ඔයාලට පුළුවන් මනව බේ ෂොපින් මෝල් එකට ඇවිල්ලා සාමාන්‍යයෙන් සේල් ප්‍රයිස් එකට ඔයාලට අඩුවට අරගන්න ලස්සන ඇඳුම්. ඇවිදලා ඇවිදලා මහන්සි නම් අපිට වෙනමම ෆුඩ් කෝට් එකක් තියෙනවා. එතෙන්ට ගිහිල්ලා කොෆි එකක් බොන්න, එතකොට මොනවා හරි කන්න, යාළුවොත් එක්ක කතා කර කර ඉන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ, මනව බේ මෝල් එකට ආපු Explore with RT vlog එක මෙතනින් ඉවර කරනවා. මං හිතනවා ඔයාලට මේ ව්ලොග් එක ඇත්තටම ලස්සන ව්ලොග් එකක් වෙන්න ඇති කියලා. ඔයාලත් නිව්සීලන්ඩ් ආවොත් නැත්තම් දැනටමත් මෙහෙ ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් බලන්න එන්න සහ ඔයා ලස්සනට ෂොපින් කරන්න එන්න මනව බේ මෝල් එකට. එහෙනම් අදට මම ගිහින් එන්නම්. අනිවාර්යෙන් අපේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න, ඒ වගේම තමයි YouTube channel එක subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. බයි..